ඉතින් Facebook එකේ සර්වර් ඩවුන් එකක් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Facebook එකට ගියොත් මෙන්න මේ වගේ පෝස්ට් ලෝඩ් වෙන්නේ නැහැ, කමෙන්ට්ස් කරන්න බෑ, සමහරක් අයට ලොගින් ඉෂුස් එන්න පුළුවන්. සහ මේ තවත් අයට කමෙන්ට්ස් වලට ෂෙයා කරන්න සහ ලොගින් ඒ වගේ ඇක්සස් වල ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් ඒක වොරි වෙන්න එපා. මේක ඔයාලට විතරක් තියෙන ඉෂුව එකක් නෙමේ. මම මේ මගේ ඇකවුන්ට් එකට ගියන් පස්සෙත් මටත් පෙන්නන්නේ something went wrong කියලා. ඉතින් මේක සර්වර් ඩවුන් එකක්. මේ වෙද්දී Facebook එකෙන් මේක දැනගෙන මේ වෙද්දි මොකක් හරි සොලියුෂන් එකක් ගන්න හදනවා ඇති. පොඩි ටයිම් එකක් ඉන්න. ඉතින් problems with Facebook that begin 31 minutes ago කියලා තියෙන්නේ. සාමාන්‍ය කෙනෙක් විනාඩි 31 විතර කලින් ඉඳන් මේ සර්වර් ඩවුන් එක තියෙනවා. ඉතින් බලමු කොච්චර වෙලා යයිද මේක ඒ රිකවර් කරන්න කියලා. ඉතින් Facebook වල මේ ප්‍රශ්න මේ වෙද්දි ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ සමහරක් අයට ඉතින් පෙන්නනවා ලොගින් වල සහ එරර් රිසීව්ඩ් වෙලා තියෙනවා සහ ඇක්සස් කරන්න බැරි වෙලා තියෙනවා, ඉන්ඇක්සසිබල්. ඉතින් ඒ විදිහට සර්වර් ඩවුන් වෙලා තියෙනවා. ඉතින් ලොකු ඔයා බොරුවට වොරි වෙන්න එපා. මේක ඔයාට විතරක් තියෙන ප්‍රශ්න නෙමෙයි. සම්පූර්ණ Facebook එකම තමා මෙතන මේ Facebook හැමෝටම මේක බලපාන එකක් මේ සර්වර් ඩවුන් එක. ඒක නිසා එයාලා ඉක්මනටම මේක රිකවර් කරා. ඒක නිසා ඔයා ඩවුට් එකක් තියාගන්න එපා. බොරුවට වොරි වෙන්න එපා. ඔක ඇකවුන්ට් එක ලොග් වෙන්නේ සමහර අය ෆෝන් එකේ ඩේටා රීෆ්‍රෙෂ් කරනවා ඇති, සමහර කෙනෙක් එයාප්ලේන් මෝඩ් දාලා ඇති, ඇප් එක අයින් කරලා ඒවා කරන ඒ වගේ දේවල් කරන්න යන්න එපා. මේක ටික වෙලාවකින් හරියයි. එතකන් පොඩ්ඩක් ඉන්න. දැනට සර්වර් ඩවුන් Facebook එකේ..